මේ වීඩියෝ එක දකින හැමෝම ෂෙයා කරන්න, අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මොකද ඒ ෂෙයා කිරීමත් මහා පින්කමක් වෙනවා. අපේම මිනිස්සුන් වෙනුවෙන් අපිට කළ හැකි උපරිම දේ අපි දැන් කරමු. ඒ වෙනුවෙන් අපි දායක වෙමු. අවතැන් වූ ජනතාව වෙනුවෙන් මේ ඔබගේ උදව් අවශ්‍යම මොහොත. විපතට පත් ජනතාව වෙනුවෙන් වියලි ආහාර සහ සනීප ආරක්ෂක ද්‍රව්‍ය බෙදා දීමට කටයුතු සිදු කරමින් සිටිනවා. ඉතින් පින්වත් ඔබටත් හැකියාව තියෙනවා මෙම ද්‍රව්‍ය ආධාර ලබා දෙන්න. සහල්, පරිප්පු, ටින් මාළු, සෝයා, නූඩල්ස්, රටලූණු, පොල්, කෑලි මිරිස්, ලුණු කුඩු, ඒ වගේම සීනි තේ කොළ, කිරිපිටි, බිස්කට් ආරක්ෂක ද්‍රව්‍ය, පිරිසිදුකාරක ද්‍රව්‍ය, ඒ වගේම අපගේ දරුවන්ගේ අධ්‍යාපනය නැවත නගා සිටුවීමට අවශ්‍ය ලිපි ද්‍රව්‍ය, පෑන් පැන්සල් පොත්පත් වගේ දේවල් මේ ඕනෑම දෙයක් හැකියාව තිබෙනවා ඔබට පරිත්‍යාග කිරීමට. මේ තුලින් රැස් කරගන්නා පින ඔබගේ ජීවිතයේ ජාති ජාතිත් මෙවැනි විපත් වලට මුහුණ දෙන්න සිදු නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි..